ආයුබෝවන් සුබ දවසක්. ඉතින් ඉස්සර මම බොහොම කාලයක් තිස්සේ ඔයගොල්ලන්ට දියසෙන් සම්බන්ධ වීඩියෝ රාශියක්ම අරන් ආවා. ඉතින් මේ දියසෙන් කියන මාතෘකාවත් එක්ක බැඳිලා තිබිච්ච කාලවකවානු මම කිව්වා ඔක්තෝබර් මාස සම්බන්ධව කිව්වා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කිව්වා මේ මාසේ 2024 6 වෙනි මාසයේ වෙනකොට මේකේ මේ ආරම්භක ගිනි දැල්ල ඔයගොල්ලන්ට පේන මට්ටමකට පැමිණෙනවා කියන එක කිව්වා. ඉතින් මේකත් එක්ක ඊට පස්සේ මම අනාවැකි කීමක් මෑත කාලේ වෙනකම්ම කිව්වේ නැහැ. මොකද අනාවැකි කියන දේවල් සම්බන්ධව මිනිස්සු එක එක විදියට තමයි බලාපොරොත්තු වෙන්නේ. කියන දේ තේරුම් ගන්න නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වා ඔක්තෝබර් මාසයේදී මේ එක පෙළකට යන පිරිසගේ ආරම්භය පැමිණෙනවා. ඒක යම් මට්ටමකට දැක ගන්න ලැබෙයි කියලා. ඒක ඔයගොල්ලන්ට ඔක්තෝබර් මාසයේ සිදුවීම් කිහිපයක් සිද්ධ වීම හරහා තහවුරු වෙච්ච බවත් කිව්වා. නමුත් ඒක එක එක අය පිළිගන්නේ ඒක සමහරු හිතන්නේ ඒක අර නිලුම් මලක් එකපාරට පිපෙනවා වගේ එදා තමයි ඒක සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මේක හැමෝටම තේරුම් ගන්න අයට තේරුම් ගන්න කිව්වා මෙසක් සියලු දෙනාගේම හිත සනසන්නට අපිට බෑ. ඉතින් මේ කාරණාවත් එක්ක ඊට පස්සේ මම ඔයබට කිව්වා මේක මාස 6ක් වගේ යනකොට ඒ කියන්නේ 2024 6 වෙනි මාසයේ පමණ වෙනකොට මේකේ දකින්න පුළුවන් දේවල් සාර්ථකව දකින්න පුළුවන් විදිහට සිද්ධ වෙනවා කියලා. ඉතින් ඒකත් බලාගෙන ඉන්න. එතනින් එහාට මම මේ දේවල් ගැන කියන්න යන්නේ නැහැ. මේ කිව්ව දේවල් වල කාලවකවාන වල කිසිම වෙනසක් වැරද්දක් නැති බව ඉතාමත් වගකීමෙන් ඔබට කියනවා. ඒ වගේම තමයි මේ ගත වෙන්නේ ඉතාමත්ම විශේෂ සහ රටවල් වලට මුළු ලෝකෙටම බොහොම ගැටලුකාරී තත්ත්ව ඇති වෙන ස්වභාවික ව්‍යසන ඇති වෙන ඒ වගේම අසනීප තත්ත්ව ස්වභාවික අනතුරු මිනිසුන්ගේ මානසික පීඩා අමනුෂ්‍ය බලවේග හරහා දේවල් මිනිස්සුන් වැඩි වෙන කාලවකවානුවක් බවත් මම කිව්වා. ඉතින් ඒ කිව්ව දිනට දැන් පසු දිනම ඊයේ වගේ දිනේදී නැවතත් අලුත් කොරෝනා ප්‍රභේදය වෙනත් රටවල්වලට ව්‍යාප්ත වීමෙන් දැන් ලංකාව තුළටත් මේ අලුත් කොරෝනා ප්‍රභේදය ඇතුළත් වුණ බව දෙරණ ප්‍රවෘත්ති හරහා මට ඊයේ දැනගන්න ලැබුණා. ඉතින් අපි මේ දේවල් මේ නව වෛරස මේ වගේ තත්තරහා මිනිස්සුන්ට පීඩා ඇතිවීම මේ කියන කාරණා සිද්ධ වෙන බව කලින් ඉඳන්ම දැනුවත් කළා. නමුත් කවුරුත් ඒවා එතරම්ම තකන් නැහැ. මේක මිත්‍යාව මිත්‍යාව කී කියනවා. නමුත් අනාගතය පිළිබඳ වෙන දේවල් විවිධ තොරතුරු දැනුම් පද්ධති හරහා අපි ඔබට දැනුවත් කිරීම සිද්ධ කළා. ඉතින් ඒකෙන් පින තියෙන අය, තමන්ගේ කර්මය වෙනස් කර ගැනීමට හැකියාව තියෙන අය මේ දේවල් වලින් වැළකීමට හැකියාවක් ලබා ගන්නවා. අනිත් අය මිත්‍යාව මිත්‍යාව මේවා සිද්ධ වෙන්නේ නැහැ කිය කිය ඒවට බැන බැන නිකරුණේ මිය යාමට සිද්ධ වෙනවා. ඉතින් මේක තමන් විසින් තමයි තේරුම් ගන්න ඕනේ. තමන්ට මොනවාද සිද්ධ වෙන්නේ, තමන් මේකට හැප්පෙන්නේ කොහොමද, මේකට අනුගත වෙන්නේ කොහොමද කියන කාරණේ සම්බන්ධයි. ඉතින් මේ දේවල් මේ ආකාරයෙන් තමයි 2024 වර්ෂය කියන්නේ ඉතාම තීරණාත්මක වර්ෂයක්. ඔබට නැවතත් බොහෝ දේවල් වලට මුහුණ පාන්නට සිද්ධ වෙන කාලයක්. සබාධාමේ නීතියට අනුගත වෙන, සබාධර්මයට අනුගත වෙන, බුදුදහමට අනුගත වෙන සියලු දෙනාටම තමන්ගේ ප්‍රශ්න වලින් බේරෙන්නට හැකියාව ලැබෙනවා, මාර්ගය ලැබෙනවා. අනික් කට්ටියට පව පස්ස යන කට්ටියට නිෂ්කාරණේ තමන්ගේ මේ සංසාර ගමනේ දික් කර ගන්නට අවශ්‍ය කාරණා සිද්ධ වෙනවා. ඒ නිසා බොහොම මෙදහත් මේ දේවල් හිතලා බුද්ධිමත්ව කටයුතු කරන අයට මේ ගමනින් ගොඩ යන්නට හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔබට මම නව කාර්යාලය ආරම්භ කරලා තියෙනවා. තිල්ලෑව පන්සල අසල බොරලැස්ගමුව පින්සලෑව පන්සලට යාබදම දකුණු පස බිල්ඩින් එකේ තමයි මගේ කාර්යාලය පවතින්නේ. කියන්නේ පළවෙනි මල් පන්සල පැත්තෙන් පළවෙනි මල් කඩේට ඉස්සරහා තියෙන්නේ පොළවේ කොළපාට ගාල්. තාම බෝඩ් එකක් දාලා නැහැ. මේ ස්ථානයේ පැමිණෙන්න පහත දුරකථන අංකය මම සඳහන් කරලා තියෙනවා. මේ දුරකථන අංකයට ඇමතුමා ලබා දීලා මේ ස්ථානට එන්න ඉදිරිදී ඇති වෙන විවිධ ව්‍යසන සඳහා අවශ්‍ය බෙහෙත් වර්ග ඒ වගේම තමයි ඒ සඳහා ඔබට යම්කිසි දෝෂ තත් ඇතිලා තියෙන නම් ඒ දේවල් මේ නොපෙනෙන ගුප්ත ලෝකය හරහා ඇති වෙලා තියෙන වරම් මාලාවන්ගින් කියලා ඔබ ඇති කරගෙන තියෙන වින දෝෂ නිසා නොපෙනෙන බලවේග වලින් ඔබට ප්‍රශ්න ඇති කරනවා නම් ඒ දේවල් ඉවත් කරගන්න. ඔබගේ ආධ්‍යාත්මික පිබිදීමේ සම්බන්ධව ඔබට ඇති වෙලා තියෙන ගැටලුකාරී තත්ත්වයන් පිළිබඳව ඔබට දැනගන්නට මේ ආදී විවිධ ප්‍රශ්න ඔබට ඇති වෙලා තියෙනවා නම් ඒ දේවල් මේ දක්වන දුරකථන අංකය හරහා වෙලාවක් වෙන් කරගෙන ඒ ප්‍රශ්න මොකක්ද කියලා දැනගෙන පැමිණෙන්න එතකොට ඔබට හැකියාව ලැබෙනවා. මේ කියන කාරණාවලට ඔබට යම් පිළිතුරක් ලබා ගන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම දිනයක් වෙන් කරගෙන පැමිණෙන්න. මොකද ඉස්සරහට ඔයගොල්ලන්ට නැවතත් ඇති වෙන තත්ත්ව කාලත් එක්ක හම්බ වෙන්නවත් අවස්ථාවක් නැති වෙයි කියන එක තමයි මේ වෙනකොට දැනෙන තේරෙන දේවල් අනුව පෙන්නුම් කරන. ඒ නිසා මේ 2024 වර්ෂයේ පිනට දහම නැඹුරු වෙන, දහමට හරියට අනුගත වෙන අයට ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. එහෙම නැතුව මේ මාර්යාගේ මාර් පාර්ශීව දේවල් එක්ක කඳුදුරු කරන අයට බොහොම අගුණ කාලයක් බවට පත් වෙනවා. ඉතින් ඒක දැන් ආරම්භ වෙලා තියෙන්නේ.
නපමාව කුසාරයස් කරගන්නන් එවගේම බුදුරජාණන් වහන්සේ දේශනා කළ නිවර්ති මාර්ගයන්න සබාධම් මාතාවගේ විශ්වමාතාවගේ අනට එවනැන්නම් ඒ විශ්වමාතාවගේ ධර්මයත් එක්ක අනුගත වෙන්න කියන එක තමයි නැවතත් නැවත නැවතත් ඔබට කියන්න තියෙන. ඒ වගේම දියසෙන්ගේ පැමිණීම එවනැන්නම් මේ දියසෙන් නබින් හඳුන්වන ලද කණ්ඩායම් ආරම්භය සඳහන් කළා ඔක්තෝබර් මාසයේදී සංහිතුවන් වුණා. ඉතින් මේ අය වැඩ කරගෙන යනවා. ඉතින් ඒ අතරින් ඔබේ ගැළවීම ඔබට නිවර්දිව පෙන්වන්න පුළුවන් කෙනෙක්ව ඔබට නිවර්දිව හඳුනා ගැනීමේ කාලය 2024 6 වෙනි මාසයේ වෙන විට හරියටම මිනිස්සු අතරට ඒ කෙනාගේ පැමිණීමක් සිද්ධ වෙනවා තෝරාගත්ත පුද්ගලයාගේ. ඉතින් මේක තමයි මට ඔබට දැනුවත් කිරීමට තියෙන කාරණය. ඉතින් මේ හරහා ඔබ කැමති නම් පිළිගන්න, අකමැති නම් මේකෙන් අතහැරලා නිකන් ඉන්න. මට ඒක ඔබ පිළිගත්තත් නැතත් කිසිම දෙයක් නැහැ, ගැටලුවක් නැහැ. ඒක ඔබට බාරයි. හැබැයි කෙනෙක් එනවා අපිව බේර ගන්න කියලා හිත හිත ඉන්නේ නැතුව තමන්ගේ ගැලුම් කාර්යය තමන්ම කරගෙන මේ නිවර්දිව ධර්ම මාර්ගයේ යන්න, බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මාර්ගයේ යන්න. ඒකයි මට ඔබට නිරන්තරයෙන් පවසන්න තියෙන්නේ. සබාධම් මාතාවගේ මාර්ගයේ ගමන් කරන්න, විශ්ව මාතාවගේ මාර්ගයේ ගමන් කරන්න මෙයයි මට ඔබට කියව හැකි අවසාන කාරණේ වන්නේ. ඉතින් ඔබ සීල් දිනාටම මේ ස්වභාවික විවසනයන්ගෙන් බේරිලා සිහියෙන් මිය යන්නට, සිහියෙන් මේ ගමන නිර්වාණ මාර්ගයේ කරා යන ගමනේදී සිහියෙන් මරණය දැකලා මේ භව ගමන භව කතරෙන් එතර වන්නට ඔබට හැකියාව ලැබෙන්න කියන දේ ප්‍රාර්ථනා කරමින් අද වීඩියෝ එකෙන් සමුගන්නම්. ඔබ සීල් දිනාටම දීර්ඝායු වේවා.